පොළඟ නෙමෙයි පිඹුරා. බල්ලා මරනවා ඉතින් කොහොම අතාරවන්නේ? ගහමු. අතාරන්න බෑ මචං ඔය ගැටේ. වැඩක් නෑ දෙකම ඉවරයි. ගහලා බැරි නේ. බෑ මචං බේරගන්න බෑ. බෑ බෑ බේරගන්න බෑ. බේරගන්න බෑ. බල්ලා ඉවරයි. බල්ලත් ඉවරයි දෙන්නම ඉවරයි වැඩක් නෑ. ඔය ගියන්කෝ බං. එපා. ගහන්න එපා ගහන්න එපා. තව ඉර කරනවා අර. දෙකක් මුන් යනවා බං. මේ බලපල්ලා මේ සිද්ධිය. දෙකක් යනවා ගහපන්කෝ. දෙකක් තුනක්. ඒ අතාරපන් අඩෝ. ඒ අඩෝ අතාරපන් අතාරපන් අතාරපන්. අන්න අතාරපන් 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 අතාරපන්. ආ පලයන් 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 අතාරලා. ඉත්තෑ ඉත්තෑ කූරු. පලයන් අතාරලා. මරුන් කන්නේ නැතුව. පලයන් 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 පලයන්. නෑ ඌට ඉත්ත කූර. අතාරපන් අතාරපන් අතාරපන්. ආ අයියා. යහු. බෑ බෑ. එපා එපා ගහලා බල්ලත් ඉවරයි දෙන්නම ඉවරයි. බල්ලගේ නර මර මිටි පනිනවා. අඩෝ. ඇහැර පියෝ. ඇහැර පියෝ. මරුන් කන්නේ නැතුව. කටුව ගහලා ඇහැර පියෝ. දැන් දුන්නේ කටුව ගහලා නෑ. කටුව ගහලා නෑ නම. බල්ලගේ කකුල අල්ලලා. ඉවරයි දෝ. ඇවිල්ලා මේක පල්ලේ දඟලලා. පොඩි එකෙකුට උනත් එන්න බලන්න බේරගන්න බැරි වුණා ටක් ගාලා අල්ලනවා ඔක. ඇහැරපහු. ආ අන්න හරි. ඒ පැත්තට රෝල් කරන්න. යකිරි දෙකක් තිබ්බනම් හරි ලොක්කා. බල්ලා මැරෙනවා ඇල්ලුවොත් හරියට. බල්ලා මැරිලා දැන් මැරෙනවා ඉතින් ආයේ. මැරෙන්න දැන් බේරගත්තොත්. ඇහැරපන්. ඇහැරපන්. අන්න එහෙම දාන්න එහෙම. ඉඹුරා මල්ලා වැඩකුත් නෑ. හරි හරි හරි. හරි හරි බේරගන්න. පලයන්. අයියෝ බල්ලා. මං හිතුවේ මැරිලා කියලා..